හරි. ඔයා Play Store එක open කරගෙන wifi FPS server කියන application එක download කරලා install කරගන්න ඕන. මම දැන් ඒක open කරගන්නම්. හරි. ඊට පස්සේ ඔයාගේ wifi වලින් උනත් මේක කරන්න පුළුවන්. නැත්නම් ඔයාට මේකෙන් hotspot වලින් උනත් කරගන්න පුළුවන් mobile hotspot. මේකදී ඔයාට mobile data use වෙන්නේ නැහැ. මෙතනින් ඔයාට hotspot එක ඔයාගේ අනිත් PC එකට නැත්නම් laptop එකට connect කරලා තියාගන්න ඕන අනිවාර්යයෙන්ම. හරි. ඊට පස්සේ මෙතනින් ඔයා start කියලා දෙන්න. හරි. ඊට පස්සේ මෙතන පෙන්නනවා server URL, user ID, password, root folder වගේ දේවල්. හරි. එහෙනම් අපි යමු PC එකට. හරි. PC එකේ මම this PC නෙමෙයි මුලින්ම අපි කනෙක්ට් කරගන්න ඕන අපේ හොට්ස්පොට් එක. මම ඒක කනෙක්ට් කරගත්තා. හරි. ඊට පස්සේ අපි this PC එකට යමු. ඊට පස්සේ එතන right click කරලා add a new location කියලා මේක ක්ලික් කරලා next දීලා I'm next දීලා මෙතනින් ඔයා මෙතන server URL එකේ තියෙන කෝඩ් එක ඔයා type කරගන්න ඕන. හරි. මම මේක දැන් paste කරගෙන next කරනවා. හරි. ඔයා මෙතන මේ ටික් එක දාලා next දෙන්න. ඊට පස්සේ ඔයා මෙතනින් ඔයාලට කැමති නමක් type කරගන්න පුළුවන්. මම මෙතන LKTube කියලා දීලා next කරනවා. හරි. ඊට පස්සේ මෙතන ඔයා ටික් එක අයින් කරලා finish දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා. මේක ඔයාලට විශ්වාස කරන්න නෑ වගේ නම් මම ඔයාලට මගේ ෆෝන් එකෙත් ගිහිල්ලා පෙන්නන්නම් my files වලට. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම පෙන්නන්නම් ඔයාලට සාක්ෂි සහිතව එකම files තියෙන මේ දෙකේම ෆෝන් එකේ තියෙනවා වගේමයි. කොහොමද files copy කරන්නේ move කරගන්න කියලා මේ ෆයිල් එක right හරි left හරි click කරලා ආට අවශ්‍ය තැනට drag and drop කරගෙන මෙන්න මේ වගේ ඇවිල්ලා copy here නැත්නම් move here click කරන්න. මේකෙදි ඔයාට කේබල් එකට වඩා ගොඩක් ස්පීඩ් එකකින් මේව කරගන්න. අද මම මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. අදට සුබ දවසක්.